හයි ගස් ඔන්න ඉතිං තවත් ටික කාලයකට පස්සේ අපේ පොඩි රෙස් ටයිම් එකට පස්සේ ගොලොන්ට අරංවැලදිනවා අපි ආස්සයිබ පිසෝඩ් ෆයි එක. ඉතින් මේක එන්න ඕනද මීට සතියකට විතර කලින් තමයි, සතියකට දෙකට විතර කලින් තමයි හරිනම් මේ ආස්සයිබ පිසෝඩ් එක එන්න ඕනේ. ඒත් මට තිබ්බ ටිකක් වැඩ එක්ක ඒ වගේම එක එක හේතුවන් මත ගේන්න බැරුණ ආස්සයිබ පිසෝඩ් එක. ඉතින් අද පරක්වෙලා හරි ඔගොල්ලෝ අහලා තිබ්බ ගොඩක් ප්‍රශ්න ටිකක් ඉතින් මම අනිවාර්යයෙන්ම ආස්සයිබෙක් ගේන්න ඕනේ කියලා හිතුවා. ඉතින් අද අපි ඔයගොල්ලන්ට අරන් ඇවිල්ලා තියෙන්නේ ආස්සයිබ එපිසෝඩ් 5. එහෙනම් අපි තවත් කතා කරන්න නැතු යමු ඕගොල්ලෝ ආපු ප්‍රශ්න ටිකට. හරි, ඉස්සෙල්ලාම එපිසෝඩ් එක පටන් ගන්න කලින් කියන්න ඕනේ මෙච්චර කල් මම ආස්සයිබ එකට ප්‍රශ්න එකතු කරේ පෝස්ට් එකක් දාලා ඒකට එන කමෙන්ට්ස් අනුව. ඉතින් මීට වඩා ඔයගොල්ලන්ට මොකක් හරි වීඩියෝ එකක් බලද්දි හිතුනොත් මේ ප්‍රශ්නේ මම මේ දැන් ඔයාට කමෙන්ට් එකක් දානකොට මම මේ දැන් ආන ප්‍රශ්නේ වීඩියෝ එක තිබ්බොත් ගොඩක් හොඳයි, නිකම්ම මම ඕගොල්ලන්ට රිප්ලයි එකක් දානකොට වඩා කියලා හිතුනොත් අනිවාර්යෙන් මේක ඉස්සරහට දාන්න ආස්සයිබ කියන හැෂ්ටැග් එක. ඕගොල්ලෝ හොඳ ප්‍රශ්නයක් අහලා තිනවා, හරියට උත්තර දෙන්න හොඳ වීඩියෝ එකකට දාන්න පුළුවන් ප්‍රශ්නයක් අහලා තිනවනම් මම අනිවාර්යෙන් මේක ආස්සයිබ එපිසෝඩ් එකෙන් ගේනවා. මේ වෙනම අර පෝස්ට් එකට අමතරව ඔයගොල්ලන්ට අර විදිහටත් ඔයගොල්ලන්ට ප්‍රශ්න එකතු කරන්න පුළුවන්. ඒ වගේම අපි Facebook, Instagram සහ YouTube community page එකේ එන ප්‍රශ්න වලට උත්තර දෙන්න ඉන්නවා. ඉතින් දැනටත් අපි ඒ ටිකට තමයි උත්තර දෙන්න ඉන්නේ. ගොඩක්ම YouTube community එකේ තමයි ප්‍රශ්න අහලා තින්නේ. එහෙනම් අපි තවත් කතා කරන්න දුව යමු ඔයගොල්ලන්ගේ ප්‍රශ්න වලට. ඉස්සෙල්ලාම රන්හිරු රූපසිංහ අහලා තිනවා YouTube එකට stories upload කරන්න කොහොමද කියලා. ඉතින් YouTube එකට stories upload කරන්න නම් ඔයාලට subscribers ලා 10,000 සීමාව පැනලා ඉන්න ඕනේ. ඒ වගේම ඔයගොල්ලෝ ගාව හොඳ ඔරිජිනල් සොලිඩ් කන්ටෙන්ට් එකක් හදලා තිනවා නම් ඔයාලට YouTube stories කියන feature එක YouTube එකෙන් ලබා දෙනවා. ඊට පස්සේ තමයි ඔයගොල්ලන්ට පුළුවන් වෙන්නේ YouTube එකට stories upload කරන්න. නැතුව හැමෝටම YouTube එකට stories upload කරන්න බෑ. යාට subscribers ලා 10,000 වුණේ. සමහර subscribers ලා 10,000 වුණ හොඳ solid content, හොඳ original content හදන channel වලටත් subscribers 10,000 පැන්න ගමන් හම්බෙලා නැහැ. ටිකක් ගිහලා 20,000 වගේ ගිහලා හම්බෙච්ච channel උත් තියෙනවා. ඒක නිසා content හදන යන්න ඔයාට අනිවාර්යෙන් ඒක හම්බේ අර limit එක පැන්න ගමන්. ඊට පස්සේ ආව තියෙනවා ආස්සයිබ මගේ වයසකේද කියලා අහලා තිනේ. ආස්සයිබ වයසකේද කියලා මම හිතන මගේ වයස වෙන්නේ නැති අහනත්තේ. මට අවුරුදු 17යි. ඊට පස්සේ SL Art Bro අහලා තිනවා ටිකක් දිග ප්‍රශ්නයක්. මගේ channel එක AdSense දෙවනි පාරට reject වුණා මල්ලි. මොකද්ද මේකට හේතුව? copyright කිසිම දෙයක් නැහැ. watch time පැය 8000යි. ඒත් reject වුණානේ. ආයේ මේ මාසේ ඉල්ලන්න පුළුවන්. ඒ ඉල්ලද්ද reject වෙන්නේ නැති වෙන්නේ ඉල්ලන්නේ කොහොමද? අනිවාර්යෙන් reply එකක් ඕනේ කියලා. ඉතින් ගොඩක් කට්ටියට වෙච්ච ප්‍රශ්නයක් තමයි මේ copyright strike උන් නැතුව ඒ තමන්ගේ AdSense application එක reject වෙනවා. ඉතින් මේක සමහර විට ඔයාගේ content එක ඇතුළේ සිංහල text දාලා ඇති. නැත්නම් ඔයාගේ content එක YouTube එකට හොඳ original content එකක් කියලා පේන්නේ නැතුව ඇති. මොකද ගොඩක් policies එහෙම upload වෙලා policies එහෙම update වෙලා නිසා දැන් YouTube එකේ ගොඩක් බලනවා මොකද්ද මේ channel එක කොහොමද මේකට AdSense දෙන්න පුළුවන්ද? ඇඩ්වර්ටීට ඇඩ්ස් දෙන කට්ටි ඉන්නවා. ඒගොල්ලොන්ට මේ ෆ්‍රෙන්ඩ්ලිද? එහෙමම ගොඩක් මාර්තුකා ගොඩක් ඒගොල්ලෝ සලකලා බලලා තමයි ඇඩ්සෙන්ස් අප්‍රූවල් එක දෙන්නේ. ඉතින් තව ටිකක් හොඳ කන්ටෙන්ට් හදන්න වෙනස් විදිහේ, ඒ වගේම අනුන්ගේ කන්ටෙන්ට් කොහොමද පාවිච්චි කරන්නව කොපිරයිට් කියලා පේනවත් කන්ටෙන්ට් එකක් පාවිච්චි කරන්න එපා. හදා කරගෙන යන්න ඉස්සරහට. ඒ වගේම views එහෙම දැන් හිතන්න වාගේ එක වීඩියෝ එකට views ලක්ෂයක් විතර දෙනවා, අනිත් එකට views 100ක්වත් නැහැ. ඉතින් ඒකත් පුළුවන් තරම් හදා ගන්න වන්න අර views 100 වීඩියෝ එක උඩට ගෙන්න ගන්න මොක් හරි කරන්න බලන්න. එතකොට ඔයාට අනිවාර්යෙන් AdSense approve වෙයි. ඊට පස්සේ අහලා දෙනවා අශාන් ඉෂාර මල්ලි future technology ගැන වීඩියෝ කරන්න නැද්ද? AI ගැන එහෙම. දැනටත් මම මේ දවස්වලත් AI business මේ දෙක ගැන පොඩි රිසර්ච් එකක් කරගෙන යනවා. මේ වීඩියෝ එකක් ගේන්න ඕගොල්ලන්ට අනිවාර්යෙන් මේ AI ගැන වීඩියෝ එකක් එනවා ළඟදිම. ඒක ඕගොල්ලන්ට බලාපොරොත්තු වෙන්න පුළුවන් channel එකෙන්. ඊට පස්සේ ආලා දෙනවා චිකා vlogs ලැප්ටොප් එකක් ගන්න හොඳ තැනක් කියන්නේ කොළඹ. එල්ලම කියන්න ඕනේ ඔයාට Unity Plaza එකේ බලන්න පුළුවන් ලැප්ටොප්ස් ගන්න shops කීපයක්ම තියෙනවා. ඒ වගේ මම recommend කරන්න Nano Tech එක. ඇත්තටම ගොඩක් හොඳ විදියට ගොඩක් හොඳ customer service එකක් එක්ක ලැප්ටොප් එකක් ඔයාට ගන්න පුළුවන් Nano Tech එකෙන්. ඒ වගේම ඔයාට හොයලා බලන්න පුළුවන්. මට හරියටම තව shops එහෙම කෙලින්ම recommend කරන්න බෑ. ඔයාට Unity Plaza එකේ වගේ check කරලා පොඩ්ඩක් බලා ගන්න පුළුවන්. ඊට පස්සේ SL the bro අහලා තියෙනවා ආස්සයිබ සිංහලෙන් title එකයි description එකයි දැම්මොත් අවුල් වෙයිද? මම ඉස්සෙල්ලත් කිව්වා AdSense approval එකේදී මේ සිංහල ටෙක්ස්ටින් එකෙන් පොඩි අවුලක් වෙන්න පුළුවන් කියලා. AdSense approve වෙලා නැත්නම් ඔයාගේ channel එකේ මන්නම් කියන්නේ පුළුවන් තරම් අඩු කරන්න සිංහල ටෙක්ස්ට් භාවිතා කරන එක.
ටයිටල් එකේ සහ ඩිස්ක්‍රිප්ෂන් එකේ වගේම සර්ච් ටැග් වලින් තේරුමන්න ඇත්තරම මම කලින් කතා කරලා දිනවා සිංහලෙන් ටයිප් කරලා සර්ච් ටැග්ස්. ඉතින් පුළුවන් තරම් අඩු කරන්න. මොකද මේකත් හේතුවක් වෙයි ඔයාලට ඇඩ්සෙන්ස් ඇප්ලිකේෂන් එක ඔයාගේ රිජෙක්ට් වෙන්න. ඉතින් පුළුවන් තරම් අඩු කරන්න. නැත්තම් පාවිච්චි ගන්න නැතුවම තිබ්බොත් ගොඩක් හොඳයි සිංහල. ඊට පස්සේ පික්ස් ග්‍රැෆික්ස් අහලා තියෙනවා PC එකෙන් හදපු YouTube channel එකකට කොහොමද Android phone එක log වෙන්නේ. ඉතින් ගොඩක් සරල විදියක් තියෙනවා. ඔයාලට පුළුවන් YouTube එකට යන්න. ඊට පස්සේ ඔයාගේ දැනට තියෙන channel එකේ logo එක උඩ පෙන්න එතන click කරලා ඊට පස්සේ accounts වලට ගිහලා manage accounts කියලා තියෙනවා. එතෙන්ට ගිහලා ඔයාගේ phone එකට ඔයාගේ Google account එක add කරන්න ඕනි ඉස්සෙල්ලාම. ඊට පස්සේ ඒක ඉබේටම ඇඩ් වෙනවා YouTube account එකත් YouTube app එකට. ඉතින් එහෙම කරගන්න පුළුවන්. ඊට පස්සේ channel E එකෙන් අහලා දිනවා ප්‍රශ්නයක්. ඔයා video editing වලට ගන්න software මොනවද? ඉස්සෙල්ලම මම මුල් කාලෙදිම පාවිච්චි කරේ මම YouTube පටන් ගත්ත කාලෙදිම Filmora කියන software එක. තාමත් ඒක පාවිච්චි කරන්න පුළුවන්. ඒ වගේම ඊට පස්සේ පාවිච්චි කරා Sony Vegas Pro. ඇත්තට මේකත් ගොඩක් හොඳ app එකක්. ඒත් සමහර දේවල් ඒක කරන්න සංකීර්ණයි. මං කියන්නේ හොඳම සිම්පල් ඒ වගේම ඇඩ්වාන්ස් වැඩ මේ ඔක්කොම කරන්න පුළුවන් ලේසිම software එක විදිහට මං කියන්නේ Adobe Premiere Pro. ඇත්තටම මේක තමයි සාර්ථකම ගොඩක් YouTubersලා පාවිච්චි කරනවා මේ Adobe Premiere Pro. ඉතින් මේක පාවිච්චි කරන්න මම දැනට පාවිච්චි කරන්නේ Adobe Premiere Pro. ඊට පස්සේ අශාන් තාරුකාලා තියෙනවා මල්ලි දැන් ඔබ දෙයක් ඉගෙනගෙන ඔබ ළඟ YouTube ගැන හෝ අදාළ විෂය ගැන දැනුමක් තියෙනවා. ඉතින් අපි දන්නේ නැති දෙයක් ඔයාගෙන් අහලා දැනගන්න විදියක් නැද්ද? සරලව කිව්වොත් උඹලා direct message එකක් දාලා අදාළ විෂය ගැන අදාළ විෂය ගැන අහගන්න මාර්ගයක් නැද්ද? ඔයාට පුළුවන් අපේ SSIB Facebook page එකට message එකක් දාන්න. මොකද අනිත් social media මම පොඩි වැඩකට මේ දවස් ටිකේ අයින් කරලා තියෙන්නේ. ඒක නිසා ඔයාට පුළුවන් අපේ Facebook page එකට message එකක් දාන්න. අනිවාර්යයෙන්ම reply කරනවා. ඔයාට දැනගන්න ඕන මොකක් හරි අපේ Facebook page එකට message එකක් දාන්න. මම ඇවිල්ලා reply කරන්නම් අනිවාර්යයෙන්. ඊට පස්සේ ESL gamers අහලා තියෙනවා Samsung S10 review එකක් ඕනේ කියලා. හරි මම බලන්නම් ගේන්න. ඉස්සෙල්ලා ෆෝන් එක රිවිව් එකක් සෙට් වුණා පොඩ්ඩේ මගේ ප්‍රශ්න ටික කීපයක් නිසා ඒක කරන්න බැරි වුණා. ඊට පස්සේ අචලංග ලක්මාල් අහලා දිනවා YouTube කරන්න පට්ටම ආසාවක් තියෙනවා වෙනස් මාර්තුකාවක් නැහැ. පොඩ්ඩක් අදහසක් දෙන්න අයිඩියා හෙල් එක එක වැඩ කරද්දි කොහොමද මොනවද අපි ලැබෙන පාසුකම්? අයිඩියාස් ගැන කතා කරොත් මම පොඩි ට්‍රික් එකක් දෙන්නම්. පිටරට වීඩියෝස් ගොඩක් බලන්න. ඔයාට පිටරට වීඩියෝස් වගේ අපේ රට වීඩියෝස් YouTube වීඩියෝස් ගොඩක් බලන්න. එතකොට ඔයාට තේරෙයි මේ concept නෑනේ YouTube එකේ. ලංකාවේ මේ වගේ concept නෑනේ. ඉතින් මේ ඒ වගේ concept අලුත් ඒ වගේ concept එකක් ලංකාවට රන් ආව ගොඩක් ඉක්මනට දියුණු වෙනවා. ඒ වගේ පිටරට වීඩියෝස් අධ්‍යයනය කරන්න සමාලාවට මේ concept එක වෙනස් කරන්න වෙයි ලංකාවට ගෙනෙද්දි. බලන්න ඒ වගේ රිසර්ච් පොඩ්ඩක් කරලා බලන්න. ඔයාලට අනිවාර්යෙන් හොඳ මාතෘකාවක් සෙට් වෙයි. ඒ වගේම ඔයා දක්ෂ දෙයක් කරන්න. අයිඩියා හෙල් ගැන කතා කරොත් ගොඩක් ප්‍රශ්න අහලා තිනවා අයිඩියා හෙල් ගැන. මං ඉස්සරහට වෙනම වීඩියෝ එකක් ගේන්නම් අයිඩියා හෙල් ගැන. මොනවද පාසුකම්, මොනවද හම්බෙන්නේ, මොනවද ඒක නීති රීති, මේ වගේ ගොඩක් දේවල් ගැන මං ඉස්සරහට කතා කරන්නම් වෙනම වීඩියෝකින්. මොකද මේ වීඩියෝ එකේ ඒක ගැන කතා කරන්න ගොත් වීඩියෝ එක දිග වැඩි වෙනවා. ඊට පස්සේ Geek Bro SLB අහලා තිනවා රිසල්ට් කොහොමද කියලා. මගේ ඕලෝ රිසල්ට් එක A7යි B2ක් තියෙනවා. ෆ්‍රාන්ස් TV අහලා තියෙනවා 2012 Apple MacBook Pro එක 4K වීඩියෝ එඩිට් වලට හොඳයිද? අනිවාර්යෙන් පිළිතුරක් ඕනේ. Apple MacBook Pro 2012. ඇත්තටම මම මේක ටිකක් හොයලා බැලුවා YouTube එකෙත් කට්ටි කරලා තිනවා 4K එඩිට් කරනවා කට්ටිය. ඒත් ගොඩක් කටිනවා මේක ලැග් වෙනවා. ස්ලෝ ගල මොකද මේක 2012. දැන්ට අවුරුදු කීයකට කලින් මේ ආපු එකද? ඒක නිසා මම නම් හිතන්නේ නැහැ ඒක සාර්ථක වෙයි කියලා. මේ 2012 Apple MacBook එකකින් 4K edit කරන එක. ඊට පස්සේ SL Blast අහලා තිනවා ෆෝන් එකකට major update එකක් ආවම ඒකට update කරාම අනිව ෆෝන් එක full reset කරන්න දෙන්නම ඕනේද? මේක ගැන කියවා. ෆෝන් එකකට major update එකක් ආව කියලා ඒක ෆෝන් එක reset කරන්න ඕනේ නැහැ. එහෙම කිසි ප්‍රශ්නයක් නැහැ. මේ major update එකක් આવුවොත් අනිවාර්යයෙන්ම reset කරන්න ඕනේ. එහෙම කිසිම ප්‍රශ්නයක් නැහැ. දිමිත්‍ර පෙරේරා අහලා තිනවා ඉන්ටර්නෙට් එකෙන් වීඩියෝ එකක් බලද්දි එකම වීඩියෝ එක ලොකු ඩිස්ප්ලේ එකකින් බැලුවොත් පොඩි ඩිස්ප්ලේ එකකින් බැලුවොත් ඩේටා යූසේජ් එක වෙනස් වෙනවද? ඒක ගොඩක් දැන් මේ ප්‍රශ්නේ හරියටම අහලා තිබ්බොත් මෙහෙම මම හිතන්නේ මෙහෙම එන්න ඕනේ. මේ ඒ කියන්නේ දැන් හිතන්නකෝ අපි 1080p ෆෝන් එකෙන් බලනවා වීඩියෝ එකක්. 1080p ම TV එකේ YouTube වීඩියෝ එකක් TV එකේ බලනවා. ඇත්තටම ඩේටා වෙනස් වෙනවා. පොඩි හරි ගාණක් අනිවාර්යෙන් වෙනස් වෙන්න ඕනේ. මොකද මේ ස්ක්‍රීන් එක ලොකුයි, පික්සල්ස් ගාණ මේ රෙසොලූෂන් එක කොහොම වෙනස් වුණත් ඒ ක්වොලිටි එක ඒ වගේ දේවල් ටිකක් වෙනස් වෙන නිසා අනිවාර්යෙන්ම TV එකේ වැඩි ඩේටා ප්‍රමාණය යනවා. ඒක ගොඩක් වැඩි කියලා කියන්න බෑ. මොකද රෙසොලූෂන් සමාන නිසා අනිවාර්යෙන් වැඩි TV එකේ.
ඒවගේ තව රෙසලූෂන් එක දැන් මෙතර රෙසලූෂන් එක ගැන හලනෑ රෙසලූෂන් එක වෙනස් වෙද්දි නම් ගොඩක් ඩේට වෙනස් වෙනවා. ඊට පස්සේ YT චැනල් අහලා තියෙනවා ප්‍රශ්න දෙකක් මාපෙන්. Samsung Galaxy A50 එනවද? ඔව් Samsung Galaxy A50 එක ඇවිල්ලා තියෙන්නේ. Nova 4i එක එනවද? මේක ගැනත් මම ටිකක් හොයලා බලනවා. Nova 4 එක නම් ඇවිල්ලා තියෙනවා. Nova 4i එක එනවා කියලා හරියටම Huawei එකෙන් දැනුම් දීලා තියෙනවා කියලා මං හිතන්නේ. එන්න chance එකකුත් තියෙනවා ගොඩක් දුරට එයි කියලා මං හිතනවා. හරියටම ෂුවර් කරන්න බෑ. ඊට පස්සේ Young 2 එක අහලා තිනවා. දැන් එතකොට ඔය A-level කරද්දි channel එක කරන්න අමාරු වෙනවා නේ කියලා. ඔව් channel එක කරන්න අමාරුයි. ඒත් කොහොම හරි කරලා සතියකට එක වීඩියෝ එකක් හරි upload කරන්න කොහොම හරි හදාගන්න ඊළඟ අවුරුද්ද දෙක තුල. අනිවාර්යයෙන්ම ඔයගොල්ලන්ට content ගේනවා. ඊට පස්සේ Don helmet අහලා තිනවා. ඇයි මම මෙච්චර හොඳට වීඩියෝ දාලාත් කවුරුත් බලන්නේ නැත්තේ? මෙච්චර හොඳර කියලා තියන්නේ කොහමද දන්නේ? මම මේ channel එක ඇතුළට ගිහිල්ලා බැලුණා content එකේ quality එකද video quality එකද මේ ඔක්කොමම හොඳර හදලත් video එකට views එන්නේ නැත්තම් මම කලින් video එකක් කරලා දෙනවා YouTube views ගන්න විදිහ කියලා. ඉතින් ඇත්තටම මේකට සමහර අය බැනලා තිබ්බා views නැතුව views ගන්න කියනවා. මම ඒක views ගන්න මෙන්න මේ ප්‍රශ්නෙට අද හරියටම මේ ප්‍රශ්නේ වගේ එකකට අදාළව තමයි මම මේ වීඩියෝ එක හැදුවේ. ඕගොල්ලෝ කොච්චර හොඳ content එකක් හැදුවත් ඔයාලට views වෙන්නේ නැති වෙන්න පුළුවන්. එන්න ඒකට තමයි ඒකට එන්නේ ප්‍රශ්නෙට හරියන ගැලපෙන්න තමයි මම මේ වීඩියෝ එක කරේ. ඔයාලට පුළුවන් මේ වීඩියෝ එක බලන්න. එහෙම නැත්නම් මම මෙතන සරලව කියන්නම් YouTube metadata කියලා ඒවල් තියෙනවා. ඒ වගේම thumbnail එක, title එක, description එක මේ ඔක්කොම හරියට දැම්මොත් අනිවාර්යයෙන්ම ඔයාලට views එයි. ඊට පස්සේ අහලා දෙනවා Adobe Softwares direct download කරගන්න පුළුවන් links දාවංගෝ description එකේ කියලා. ඔව් මම links දාන්නම් description එකේ නෙමෙයි comment section එකේ වගේ මම links ටික දාන්නම්. එච්චර ඕන ඕනට getintopc.com කියන site එකට ගියා නම් ඕනම Adobe product එකක් ගන්න පුළුවන්. crack තමයි ඉතින් තියෙන්නේ. ඔයගොල්ලෝ direct download කරගන්න පුළුවන්. Max Janudu අහලා තිනවා VR support කරන්නේ නැති phone වලට VR හදාගන්න බැරිද කියලා. ඉතින් මම මේක ගැන වැඩි කතා කරන්න යන්නේ නැහැ. SL Geek එකේ පසුදු අය video එකක් කරලා තිනවා. ඔයගොල්ලන්ට මේ පැත්තෙන් බලා ගන්න පුළුවන් වෙනවා ඒ card එක ඒ video එකේ. ඔයගොල්ලන්ට එතෙන් ගිහලා බලන්න පුළුවන් සම්පූර්ණ විස්තරයක් සම්පූර්ණයෙන්ම කරලා දින පසුදු අයියා ඔයගොල්ලන්ට මේ වීඩියෝ එක බලා ගන්න පුළුවන්. ඊට පස්සේ ආලා දිනා සහන් චාරු GoPro එකේ silver white black color වල තියෙන වෙනස මොකක්ද කියලා. ඇත්තරම සමහර ඒවා පොඩි පොඩි features ම නෙමෙයි ඒක කියන්නේ නිකන් අර iPhone 7 එකේ iPhone 7 red එකේ වගේ නිකන් අර ඒ වගේ පොඩි පොඩි වෙනස්කම් ටිකක් තියෙනවා. කලර් එක තමයි ගොඩක්ම ওই පොඩි පොඩි වෙනස්කම් දින එහෙම ලොකුවට වෙනසක් නම් මම දකින්නේ නැහැ. මම පාවිච්චි කරලා දිනා black කලර් GoPro එකක්. ඒකෙම එහෙම ලොකුවටම වෙනසක් පේන්නේ නැහැ. ඊට පස්සේ සහන් චාරුම අහලා දෙනවා M20 phone එක අවුල්ද කියලා. M20 phone එක ඇත්තටම මේ budget ඒ range එකට ඇත්තටම අවුලන්නේ නැහැ. ඔයා මේක feature එකක් දාලා ඇහුවනම් මට ඇත්තටම කියලා කියන්න පුළුවන්. නැත්තම් ඇත්තටම මේක review එකක් වගේ වෙනවා. මම ඒක ගැන තව ගොඩක් කතා කරන්න ගියෝ. ඊට පස්සේ Tech Tube අහලා දෙනවා ඔයා පාවිච්චි කරන phone එක මොකක්ද කියලා. මම පාවිච්චි කරන J7 Prime phone එක අවුරුදු දෙකකට ආසන්න ගාන මේ ෆෝන් එක පාවිච්චි කරනවා. ඊට පස්සේ වංශය LBP අහලා දිනවා YouTube එකෙන් සල්ලි හොයන්න සපුරන්න ඕන සුදුසුකම් මොනවද කියලා. මම කලිනුත් මේක ගැන කතා කරලා දිනවා watch time hours නැත්තම් අපි කියනවා පැය 4000ක් මිනිස්සු අපේ videos බලලා තියෙන්න ඕනේ අවුරුද්දක් ඇතුළත. ඒ වගේම subscribersලා 1000ක් ඉන්න ඕනේ channel එකේ. සල්ලි හොයන්න නැත්තම් YouTube AdSense approve කරගන්න. හරි. ඉතින් මේ ප්‍රශ්න ටික තමයි අදට මම තෝරගත්ත ප්‍රශ්න ගොඩක් තිබ්බා. සමහර ප්‍රශ්න ඇත්තරම ගොඩක් සරල ඒවා මට වීඩියෝ එකකින් කියන්න නිකන් අර ඕගොල්ලෝගේ වෙලාව කනවා වගේ වෙනවා. ඒ වගේ දෙයක් කිව්වොත් සමහර ප්‍රශ්න අනිත් ගොඩක් කට්ටේ ප්‍රශ්න වල තිබ්බා idea hell ගැන. idea hell ගැන මම ඉස්සරහට වීඩියෝ එකක් කරන්න. මොකද ඒක ගැන කතා කරන්න ගොඩක් දේවල් තියෙනවා. මම ඒක ගැන වෙනම වීඩියෝ එකක් කරන්න. ඒ වගේම ඔයගොල්ලන්ට ආයිත් මතක් කරනවා අපේ YouTube channel එක තාමත් subscribe කරලා නැත්නම් අනිවාර්යෙන් subscribe කරන්න. ඒ වගේම ඒකේ යහපැත්තේ තියෙනවා bell icon එක. ඒකත් click කරන්න. එතකොට අපි video එකක් දාපු ගමන්ම ඔයගොල්ලන්ට මේ video එක බලන්න හැකියාව හම්බෙනවා. ඒ වගේම මේ video එක ඔයගොල්ලෝ දන්න යාළුවන්ටත් බලන්න share කරන්න. එහෙනම් මේ වගේ තවත් video එකකින් ඉක්මනට හම්බෙන්න අපි SSI.